සුබ සන්ධ්‍යාවක් තමන්ගේ නීතිඥ සිහිනය සැබෑ කරගන්න බලාපොරොත්තුවෙන් මේ වෙලාවේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න සියලු දෙනාට. අපි අද මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකා නීති විද්‍යාල ප්‍රවේශ විභාගය පිළිබඳව සහ ඒ law entrance exam paper එකේ structure එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න සහ ඒ වගේම එතකොට law college entrance exam එක අරමුණු කරගෙන අපේ පන්තියේ වැඩපිළිවෙල මොකක්ද කියලා ඔයාලට පැහැදිලි කරලා දෙන්න. හරිද? එතකොට මුලින්ම කියන්න ඕනේ මේ description එකේ යටින් අපි දාලා තියෙනවා 2021 law entrance exam එකේ paper discussion එක. එතකොට ඒක කොටස් කිහිපයක් වශයෙන් තියෙන්නේ. මේ description එකේ links click කරලා ගිහිල්ලා බලන්න. ඒවත් YouTube එකට තමයි ඒ links තියෙන්නේ YouTube එකේ. එතකොට ඒ ටික බලන්න එතන තියෙනවා 2021 law entrance paper එකේ paper discussion එක. හරිද? දැන් කොහොමද paper එක හොයාගන්නේ? කෙනෙක්ට පුළුවන් ශ්‍රී ලංකා නීති විද්‍යාලයේ website එකට ගිහිල්ලා pass papers ටික හොයාගන්න පුළුවන්. නමුත් ඊට අමතරව අපි අපේ website එකේ ඒ කියන්නේ www.ifgedu.com හරිද? ඒ කියන්නේ මේ අපේ මේ තියෙනවනේ මේ IFG කියලා අකුරු තුනක්. හරි? ඒතර Institute for Genius කියන. ඒතර www.ifgedu.com කියන වෙබ්සයිට් එක තමයි මේ ලෝඩ් කරලා තියෙන්නේ. ඒතර මේ වෙබ්සයිට් එකෙත් මේ law entrance කියන ටැබ් එක යටතේ බලන්න එතන pass papers කියලා එකක් තියෙනවා. එතකොට ඒ pass papers කියන එකට ක්ලික් කරපු ගමන් මෙතන එනවා English 2015 to 2021 කියලා. එතකොට එතන තියෙන ඉංග්‍රීසි මාධ්‍යයෙන් තියෙන 2015 ඉඳන් 2021 දක්වා ප්‍රශ්න පත්‍ර. එතකොට ඊට යටින් තියෙනවා සිංහල මාධ්‍යයෙන් තියෙන 2015 ඉඳලා 2021 දක්වා ප්‍රශ්න පත්‍ර. එතකොට ඒ සියල්ලම නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට ඇත්තටම මෙතන ගිහිලා පොඩ්ඩක් ක්ලික් කරපු ගමන් මෙහෙම zip ෆයිල් එකක් විදියට ඒක මේ පැත්තෙන් ඩවුන්ලෝඩ් වෙනවා. එතකොට ඒකේ 2021 පේපර් එක print outs ගන්න අරගෙන චුට්ටක් එක තමුන් තනියම කරන්න කරලා මේ අපේ link එකේ දාලා තියෙන paper discussion එක බලලා ඒක බලන්න. හරිද? එතකොට අපි ගත්තොත් මොකක්ද මේ law entrance exam එකේ paper එකේ structure එක. අපි පොඩ්ඩක් ඒක බලමු. law entrance exam එක ගත්තාම ඒකේ papers දෙකක් එනවා අපිට. හරිද? එතකොට පළවෙනි paper එක තමයි language paper එක. හරිද? එතකොට පළවෙනි paper එක language paper එක ඒකට ලකුණු 100ක් තමයි ලැබෙන්නේ. හරිද? language paper එකට ලකුණු 100ක් ලැබෙනවා. ඊට පස්සේ දෙවෙනි paper එකේ තියෙන්නේ ඇත්තටම IQ හරිද? සහ general knowledge. එතකොට ඒකටත් ලකුණු 100ක් ලැබෙනවා. හරිද? එතකොට මෙතන තියෙන්නේ language paper එක. හරිද? එතකොට දැන් මේ විභාගයේ ස්වභාවය තමයි language paper එක අපි හිතමු ළමයෙක් කරනවා කියලා සිංහල මාධ්‍යයෙන්. එතකොට ඒ ළමයා IQ සහ general knowledge paper එක කරන්න ඕනේ ඉංග්‍රීසි මාධ්‍යයෙන්. යම්කිසි ළමයෙක් තීරණය කරොත් language paper එක කරන්නේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් කියලා ඒ ළමයා IQ සහ general knowledge paper එක කරන්න ඕනේ සිංහල මාධ්‍යයෙන්. එතකොට සමස්තය එක ප්‍රශ්න පත්‍රයකට ලකුණු 100 බැගින් සමස්තය ලකුණු 200න් තමයි law entrance විභාගයට ලකුණු ලැබෙන්නේ. එතකොට දැන් අපි ගත්තොත් 2021 අවුරුද්දේ law entrance විභාගයේ cut off mark එක තියෙන්නේ ලකුණු 133ක්. හරිද? ඒ කියන්නේ ලකුණු 133ක් හෝ ඊට වැඩිපුර ගත්ත ළමයි ශ්‍රී ලංකා නීති විද්‍යාලයට අතුලත් කරගත්තා. හරිද? එතකොට සමස්ත වශයෙන් ළමයි 233 දෙනෙක් ඒ අවුරුද්දේ ශ්‍රී ලංකා නීති 2021 අවුරුද්ද ගත්තොත් හරිද? ළමයි 233ක් ශ්‍රී ලංකා නීති විද්‍යාලයට අතුලත් කරගෙන තියෙනවා. හරිද? එතකොට සාමාන්‍යයෙන් අපි කියන්නේ ළමයින්ට පළවෙනි 200 අතරට ඇතුළට එන්න කියලා. මොකද මේ 233 කියන එක සාමාන්‍යයෙන් ඕක 200 සහ 250 අතර වෙනස් වෙන්න පුළුවන්. ඒ අවුරුද්දේ ළමයි ලකුණු ගන්න ප්‍රමාණය අනුව තමයි ඒක තීරණය වෙන්නේ. කට් ඔෆ් මාක් එක තීරණය කරන්නේ එහෙමයි. එතකොට අපි කියන්නේ 200ට උඩින් ලකුණු ගන්න. එතකොට අනිවාර්යයෙන්ම නීති විද්‍යාලයට ඇතුළත් වෙන්න පුළුවන් කියන එක. හරිද? එතකොට දැන් මොකක්ද අපේ වැඩපිළිවෙල? දැන් අපේ පන්තිය ඇතුලේ අපි මේ papers දෙකම අරමුණු කළා වෙනම වැඩපිළිවෙලක් යනවා. දැන් උදාහරණයක් language paper එකේ ලකුණු 100 ගත්තොත් ඔය 100න් ලකුණු 65ක් අතර ප්‍රමාණයක් එන්නේ summarizing, comprehension සහ essay writing කියන එකට. ඒ කියන්නේ රචනා ලිවීම, සාරාංශකරණය සහ අවබෝධතා ප්‍රශ්න. එතකොට ඔන්න ඔය ටික අරමුණු කරගෙන අපි වෙනමම වැඩපිළිවෙලක් යනවා. අපි ළමයින්ගේ ළමයි ලියන essays බලලා ඒ එක එක ළමයාට පුද්ගලිකව අපි ෆීඩ්බැක් එකක් දෙනවා. ඒ කියන්නේ තමුන් ලියන essay එක ලකුණු අපි මාක් කරලා print outs අරගෙන මාක් කරලා එතකොට අපි ඒකට
එක එක ළමයාට වෙන වෙනම voice recording එකක් යවනවා WhatsApp හරහා. එතකොට ඒ ළමයාට බලා ගන්න පුළුවන් මොකක්ද තමුන්ගේ තියෙන අඩුපාඩුව. එහෙම නැත්නම් තමුන්ගේ කලින්ට වඩා තමුන්ගේ improve වෙලා තියෙන්නේ මොනවද? ඒ වගේ එක එක ළමයාව අරමුණු කරගෙන අපි මේ හැම එසේ එකක්ම හැම summarizing එකක්ම මාක් කරලා අපි මේ විදිහට දානවා. හරිද? එතකොට දැන් ඊට පස්සේ අපි ගත්තොත් IQ සහ general knowledge. ඒතර ලකුණු 50 බැගින් තමයි එක පේපර් එකට ලැබෙන්නේ. ඒතර අපි IQ කොටසට වෙනම වැඩපිළිවෙලක් යනවා. general knowledge කොටසට වෙනම වැඩපිළිවෙලක් යනවා. එතකොට අපි language paper එකේ විශේෂයෙන්ම දැන් language paper එක ඉංග්‍රීසි මාධ්‍යයෙන් කරන ළමයි සහ එතකොට ඇත්තටම language paper එක සිංහලෙන් කරන ළමයි වුණත් ඒගොල්ලෝ අනිත් paper එක කරන්න ඕනේ ඉංග්‍රීසි මාධ්‍යයෙන්නේ. ඒතර ඒක නිසා අපි වෙනමම අපේ law entrance class එක ඇතුලේ ඉංග්‍රීසි මාධ්‍යයට වෙනමම course එකක් යනවා. ඒ කියන්නේ මේ අපේ class එක ඇතුළෙම ඉංග්‍රීසි විෂය අරමුණු කරගෙන වෙනමම සම්පූර්ණ course එකක් යනවා. එතකොට ඒක අපේ ඔයාලට ඉංග්‍රීසි උගන්වන මිස් ඒ සම්බන්ධයෙන් පැහැදිලි කරයි. හරිද? එතකොට දැන් කොහොමද අපේ classes පැවැත්වෙන්නේ? අපි online සහ physical කියන ආකාර දෙකටම අපි පන්ති පවත්වනවා. ඒ කියන්නේ අපි physical classes පවත්වන්නේ හැම ඉරිදාවකම. ඒ කියන්නේ දෙසැම්බර් 4 වෙනිදාගෙන් පටන්ගෙන හැම ඉරිදාවකම උදේ 8 ඉඳලා හරිද? අපි ලිව්වොත් හරිද? හැම ඉරිදාවකම හරිද? උදේ 8 ඉඳලා හවස 3:30 වෙනකන් හරිද? නුගේගොඩ සැසිප් ආයතනයේ අපි ෆිසිකල් පන්තිය පවත්වනවා. එතකොට ඔය හැම දවසකම අපි IQ වලට වෙනම සෙෂන් එකක්, ජෙනරල් නොලෙජ් වලට වෙනම සෙෂන් එකක්, ඉංග්‍රීසි මාධ්‍යයේ ඒ පාඨමාලාවට වෙනම සෙෂන් එකක් සහ සිංහල මාධ්‍යයට වෙනම සෙෂන් එකක්. සිංහල භාෂාවට වෙනම සෙෂන් එකක්. වශයෙන් තමයි අපි මේ ෆිසිකල් පන්තිය පවත්වන්නේ. ඊට අමතරව අපි ඔන්ලයින් ක්ලාස් එකක් වෙනම යනවා. ඒ කියන්නේ මේ ෆිසිකල් ක්ලාස් එක රෙකෝඩ් කරලා දානවා නෙමෙයි. අපි ඔන්ලයින් ක්ලාස් එකක් වෙනමම යනවා. එතකොට ඇත්තටම අපි ඔන්ලයින් ක්ලාස් එක කරන්නේ මේ සෙටප් එකේ. ඒතර අපි මේ වගේ ස්මාර්ට් බෝඩ් එකක් පාවිච්චි කරලා එතකොට ඒක වෙනමම අපි රෙකෝඩ් කරලා සැසිප් ආයතනයේ ඒකත් sasipinstitute.com කියන්නේ අපි ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා www.sasipinstitute.com කියන වෙබ්සයිට් එකට එතකොට අපි ටියුට්ස් ටික අප්ලෝඩ් කරනවා. ඊට අමතරව මේ වගේ උගන්වන මේ වගේ ඔන්ලයින් කෝස් එකට අදාළව ලෙක්චර්ස් ටික අපි ඒ සසිප් ආයතනයේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරනවා. එතකොට ඔයාලට ඒ අදාළ මුදල් ගෙවලා ටියුට්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට අමතරව ඒ වීඩියෝස් ටික සැසිප් වෙබ්සයිට් එක හරහා නරඹන්න පුළුවන්. එතකොට විශේෂත්වය තමයි ඒ ඔන්ලයින් ක්ලාස් එකේ ළමයින්ට තමන්ගේ දවසේ ඕනෑම වෙලාවක සතියේ ඕනෑම දවසක ඕනෑම වෙලාවක ඔන්ලයින් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද ඔන්ලයින් ක්ලාස් එක ලයිව් නෙමෙයි අපි කරන්නේ. අපි මේ වගේ රෙකෝඩ් කරලා මේ වගේ සෙටප් එකක් ඇතුලේ මෙහෙම රෙකෝඩ් කරලා අපි ඒව වෙබ්සයිට් එකට දානවා. හරිද? එතකොට දැන් විශේෂයෙන්ම අපි මේ ඔන්ලයින් ක්ලාස් එක අලමුණු කරගන්නේ විශේෂයෙන්ම කොළඹින් පිට පළාත් වල ළමයි වෙනුවෙන් සහ විශේෂයෙන්ම රැකියා කරන ගමන් මේ law entrance exam එක කරන මොකද වයස් ભેදයක් නැහැ මේ law entrance exam එකට. ඕන වයස් සීමාවකින් තොරව ලියන්න පුළුවන්. එතකොට ඒ අය අරමුණු කරගෙන තමයි විශේෂයෙන්ම අපේ මේ ඔන්ලයින් පන්තිය පවත්වන්නේ. එතකොට දැන් අපි අර කිව්වනේ විශේෂයෙන්ම රචනා සහ සාරාංශකරණය. අපි එක එක ළමයාගේ දේවල් අපි පන්තිය මුල සිටම පළවෙනි මාසේ ඉඳලම අපි මේ වැඩපිළිවෙල පටන් ගන්නවා. එතකොට පළවෙනි මාසේ ඉඳලම සම්බන්ධ වෙන අයට පළවෙනි මාසෙම එසේ එකක් ලියන්න වෙනවා. සමරයිසින් කරන්න වෙනවා. එතකොට අපි ඒව එකින් එක චෙක් කර කර දෙනවා. එතකොට ඔයාලා ගාවත් ආරම්භයේ ඉඳලම අවසානයේ දක්වා තමන්ගේ ඉම්ප්‍රූව්මන්ට් එක කොහොමද කියලා බලා ගන්න එසේ තියෙනවා සමරයිසින් තියෙනවා. එතකොට අපි ළඟත් ඔයාලා ගැන ආරම්භයේ ඉඳලා කොහොමද තිබුණේ අවසානයේ වෙනකොට කොහොමද තියෙන්නේ කියන්නේ අපි ගාව ඒ විදිහට රෙකෝඩ් එකක් මේන්ටේන් වෙනවා. හරිද? එතකොට අපි බලන්නේ එක එක ළමයාගේ පරණ එසේ එකත් එක්ක බලලා අපි කම්පෙයාර් කරලා බලනවා රයිට් මේ පාර මොනවද ඔයාලගේ තියෙන අඩුපාඩු මොනවද හදාගෙන තියෙන අඩුපාඩු ඒ වගේ ලොකු ඇනලිසිස් එකක් කරලා තමයි එක එක ළමයාට පුද්ගලිකව අපි අපේ ෆීඩ්බැක් එක දෙන්නේ. ඒ කියන්නේ හුදෙක්ම ලකුණු දාලා නැවත බාර දීමක් නෙමෙයි. අපි වොයිස් රෙකෝඩින් එකක් හැම ළමයෙක්ටම වෙන වෙනම එවනවා. ඇත්තටම දැන් මේ අපේ එසේස් බලලා දෙන වැඩපිළිවෙල සහ සමරයිසින් වැඩපිළිවෙල එතකොට අපිත් එක්ක ගිය අවුරුද්දේ ඒ ෆිසිකල් සහ ඔන්ලයින් වශයෙන් සම්බන්ධ වෙච්ච ළමයි කොහොමද ඒක කෙරුණේ කියලා දන්නවා. හරිද? එතකොට දැන් අපි බලමු චුට්ටක් කොහොමද අපේ ටියුට් සීරීස් එක යන්නේ කියලා. දැන් අපි ගත්තොත් අපේ මේ දැන් මේ තියෙන්නේ අපේ වෙබ්සයිට් එක. එතකොට මේකෙන් තමයි අර පාස් පේපර්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරිද? මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඒක දානවා. හරිද? ඒ 2021 අවුරුද්දේ 2021 අවුරුද්දේ
ලෝ එන්ට්‍රන්ස් පේපර් එකේ ඩිස්කෂන් එක. ඒතර ඒක බලන්න මම අපි නැවතත් මතක් කරනවා මේ වීඩියෝ එක ඉවර වෙලා ඒවට ගිහිල්ලා පොඩ්ඩක් බලලා අවබෝධයක් ගන්න මොකද්ද කියලා. හරිද? අපි බලමු දැන් අපේ ටියුට් සීරීස් එක. දැන් මම කිව්වා ඔයාලට මොකක්ද අපි ජෙනරල් නොලෙජ් අනුමුණු කරගෙන වෙනමම වැඩපිළිවෙලක් යනවා කියලා. හරිද? එතකොට දැන් අපි ගත්තොත් ජෙනරල් නොලෙජ් වලට මොනවද අහන්නේ? සාමාන්‍යයෙන් පේපර් එක ගත්තාම ජෙනරල් නොලෙජ් වල කිව්වහම නීතියට සම්බන්ධ දේවල්, ලෝ රිලේටඩ් දේවල් වැඩි ප්‍රමාණයක් අහනවා. එතකොට උදාහරණයක් ගත්තොත් අධිකරණ පද්ධතිය ආශ්‍රිතව අහනවා. හරිද? එහෙම නැත්නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සම්බන්ධයෙන් අහනවා. එතකොට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ඉතිහාසය සම්බන්ධයෙන් අහනවා. හරිද? අපි ගත්තොත් අපි බලමු දැන් මේ ඊට පස්සේ ඊට අමතරව ජාත්‍යන්තර සංවිධාන සම්බන්ධෙනුත් අහනවා. දැන් මේ තියෙන මේ වගේ අපේ දැන් ටියුට් අපි වෙනමම ඒ එක ටොපික් එක අරමුණු කරගෙන අපිට මේ වගේ ටියුට් සීරීස් එකක් යනවා. දැන් මේ තියෙන යුනයිටඩ් නේෂන්ස් සහ තව තියෙන ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන් සම්බන්ධයෙන් තියෙන ටියුට් සීරීස් එක ටියුට් එකක්. හරිද? එතකොට දැන් අපි කියවනේ මේකේ දැන් ඇත්තටම මේ ලෝ එන්ට්‍රන්ස් කරන ළමයෙක් මේ භාෂා දෙකම දැනගෙන ඉන්න ඕන. එතකොට අපේ ටියුට්ස් වල තියෙන විශේෂත්වය තමයි අපි මේ භාෂා දෙකෙන්ම මුල් කාලේ ළමයින්ට හුරු වෙන්න ඕන නිසා භාෂා දෙකෙන්ම දානවා. ඒතර මොකද දැන් අපි ගත්තොත් ජෙනරල් නොලෙජ් සහ ජෙනරල් නොලෙජ් පේපර් එක ඉංග්‍රීසියෙන් කරන ළමයෙක්ට එකපාරම ඉංග්‍රීසියෙන් කියවගෙන යන්න අමාරුයිනේ. ඒතර අපි මොකද කරන්නේ මුල් කාලේ මේ තියරි උගන්වන කාලේ අපි සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් දෙකෙන්ම දානවා. එතකොට කෙනෙක්ට මුලින්ම අර තියෙන යම්කිසි ඉංග්‍රීසි වල තියෙන අපහසුාවක් වුණත් මග අරගෙන මේක ලස්සනට කරගෙන යන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපි ගත්තොත් දැන් මේ තියෙන අපේ අධිකරණ පද්ධතියට දාලා ටියුට් සීරීස් එකේ පළවෙනි ටියුට් එක. හරිද? එතකොට අපි අධිකරණ තේරාවලිය මුල ඉඳලම හරිද? කිසිම දෙයක් නොදන්න කෙනෙක්ට උනත් මේ ප්‍රාථමික අධිකරණ වලින් පටන්ගෙන හරිද? ඊට පස්සේ මේ මහේස්ත්‍රාත් අධිකරණ ඉතින් ගියාම මේ මහේස්ත්‍රාත් අධිකරණ වල විභාග කරන අඩු වර්ග මොනවද? හරිද? එතකොට මේ වගේ දිසා අධිකරණ මෙතෙන් දිසා අධිකරණ හැඳින්වීම. ඊට පස්සේ එතනින් විභාග වෙන නඩු වර්ග මොනවද? දැන් විශේෂයෙන් මේ වගේ දේවල් පහුගිය කාලේ ලෝ එන්ට්‍රන්ස් වල නිතරම අහලා තියෙනවා. දැන් පහුගිය කාලේ දිගටම ඔය නඩත්තු නඩු සම්බන්ධයෙන්. එහෙම නැත්නම් බූදල් නඩු සම්බන්ධයෙන්. හරිද? එතකොට මේ වගේ දේවල් මේ දිසා අධිකරණ ආශ්‍රිතව තමයි තියෙන්නේ විභාග වෙන්නේ. එතකොට ඔය වගේ දේවල් අපි වෙනම අධිකරණ පද්ධතිය ආවරණය වෙන විදිහට ටියුට් සීරීස් එකක් යනවා. හරිද? ඊට පස්සේ අපි තව එකක් බලමු. ඔව්. හරි. ඊට පස්සේ අපි බලමු දැන් IQ පැත්ත ගත්තොත්. ඒතර IQ පේපර් එක අරමුණු කළත් අපේ වෙනමම වැඩපිළිවෙලක් යනවා. දැන් ඒකේ හරි. දැන් අපි ගත්තොත් ඒකේ තියරි. හරිද? තියරි කොටස් තමයි දැන් මේ තියෙන්නේ. මේ මොකද්ද මේ ගණිතමය බුද්ධිය කියලා. ඒතර අපි ඒක හඳුනලා තියෙන්නේ මැතමැටිකල් ඉන්ටෙලිජන්ස් ගණිතමය බුද්ධිය. මේවා තමයි ගොඩක් අය අමාරුයි කියලා කියන්නේ. මොනවද? ඒ පොඩි ප්‍රවේග ගණන් නේද? ප්‍රවේග ගණන් ඊට පස්සේ වතුර පුරවන ගණන් අනුපාත එතකොට ප්‍රතිශත ගණන්. එතකොට ඒ සියලු දේවල් වෙනම අපි මැතමැටිකල් ඉන්ටෙලිජන්ස් කියලා ටියුට් සීරීස් එකක් කරා පළවෙනි එකේ ඊටාම සරල මට්ටමේ ගානක ඉඳලා ලෝ එන්ට්‍රන්ස් විභාගයට චෙක් කරන IQ level එක දක්වා අනිවාර්යයෙන්ම කවර් කරනවා. අපි අපේ යනවා Q සීරීස් කියලා වැඩපිළිවෙලක් ඒකත් දැන් මම පෙන්නන්නම්. එතකොට ඒක තව පොඩ්ඩක් අපි උඩට යනවා. එතකොට විභාගයට එන පේපර් එක ස්ථිර වශයෙන්ම අපි පන්තියේදී කරාට වඩා ලේසි පේපර් එකක් තමයි එන්නේ. නමුත් අපි අර ලෝ එන්ට්‍රන්ස් විභාගයේදී චෙක් කරන same IQ level තේරෙනවද නේද? ඒ කියන්නේ එකම IQ level එක තමයි අපි පන්තියේ උගන්වන්නේ. ඒ කියන්නේ ඊට වඩා අඩු IQ level එකක ගණන් උගන්වන්නෙත් නැහැ. එහෙම නැත්නම් එකම ගානේ නම් වෙනස් කරලා අංක වෙනස් කරලා අපි දාන්නෙත් නැහැ. තියරි පන්තිය ඇතුළේ සම්පූර්ණයෙන්ම යන්නේ කොයිම වෙලාවකත් එකම ගානක් නැවත නැවත රිපීට් කරන්නේ නැති. මොකද ඒක ඔයාලට ගෙදරදී කරගන්න පුළුවන් නේ. ඒතර අපි ටියුට් එකක් දීලා ඒක කරන්න ඕනේ නෑනේ. ඒතර එකම ගණන අපි නැවත රිපීට් කරන්නේ නැහැ. අපි සම්පූර්ණයෙන්ම එකිනෙකට වෙනස් අවසානයේ අපේ මේ කෝස් එක අවසානයේ IQ ගණන් ඇත්ත වශයෙන්ම 1000කට අධික ප්‍රමාණයක් අපි පන්තියේදී හදවනවා. හරිද? එතකොට මේ තියෙන මේ වගේ මැතමැටිකල් ඉන්ටෙලිජන්ස්. එතකොට මේ තියෙන්නේ හරි මේ ලයිට් කණු දෙකක් අතර පරතරය මීටර් 50යි. හරි? හරි මේ තියෙන්නේ එහෙම ගානක්. ඊට පස්සේ අපි ගත්තොත් තව බලමු IQ ටියුට් එකක්. හරි. එතකොට IQ ටියුට් එකක් ගත්තොත් හරි. ඔන්න මේ තියෙනවා දැන් මේ data analysis කියලා. ඒ කියන්නේ දත්ත විශ්ලේෂණය සම්බන්ධයි. එතකොට මේ තියෙන්නේ මොනවද? දැන් මේ ඒගොල්ලෝ මොනවද? ස්ටේට්මන්ට්ස් දීලා තියෙනවා. හරිද? අපි බලමු මෙතන මේ ස්ටේට්මන්ට්ස් දීලා තියෙනවා. දැන් මේක එක ගණන් ටයිප් එකක් විභාගයට එන. හරි? මේ ස්ටේට්මන්ට්ස් දීලා තියෙනවා මෙතන. එතකොට ඒව මත පදනම් වෙලා අපෙන් මේ කන්ක්ලූෂන්ස් හරිද වැරදිද කියලා අහනවා. එතකොට ඕක එක ටයිප් එකක්. මේ වගේ IQ විශාල ප්‍රමාණයක් තියෙනවා. හරිද? ඊට පස්සේ තව අපි ගත්තොත් තව අපිට තියෙනවා හරි. තව තියෙනවා ඔව්. ඔන්න තව විශේෂ ගණන් જાතියක් තමයි මොකක්ද? මේ තියෙන වචන අතර සම්බන්ධය. හරිද? එතනදී මොකක්ද වෙන්නේ? වචන අතර සම්බන්ධය කියලා කියන්නේ විභාග පේපර් එකේ අනිවාර්යයෙන්ම දැන් මේ වෙනකන් හැම අවුරුද්දකම වගේ ලකුණු 5ක් එනවා. ඒ කියන්නේ මොනවද? ඒගොල්ලෝ වචන 2ක් හෝ 3ක් දීලා තියෙනවා. ඒතර ඒ අතර සම්බන්ධය
තියෙන වචන හොයන්න. දැන් මේක බැලු බැලමටම ලේසි වගේ පෙනුනට මේක ඇත්ත වශයෙන්ම හිතන්න එපා අර මොන හරි A level වලට maths කරපු පමණින් හෝ අර එහෙම නැත්නම් O level maths වලට ඒකක් තිබුණු පමණින්ම මේක කරන්න පුළුවන් කියලා. එහෙම බෑ නෙමෙයි. ඒ අයටත් අනිවාර්යයෙන්ම පුළුවන්. නමුත් මේක වෙනමම රටාවක්. මේකේ එන ප්‍රශ්න රටාව වෙනස්. law entrance paper එක ගත්තාම ගොඩක් කියවන්න දේවල් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් කියවලා හදන්න යම් ප්‍රමාණයක් තියෙනවා. හරිද? එතකොට අර දැන් අපි ගත්තොත් දැන් ජෙනරල් නොලෙජ් කොහම ලොකු ඒරියා එකක්. හරිද? එතකොට ඒකේ ලෝක ඉතිහාසය, හරිද? ඊට පස්සේ ලංකාවේ ඉතිහාසය, එතකොට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඉතිහාසය, ඊට පස්සේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව, ඊට පස්සේ එතනින් ගියාම අධිකරණ පද්ධතිය. එතකොට ඒ වගේ ලොකු ඒරියා එකක්. එතකොට ඇත්තටම මේ ප්‍රශ්න 50 ගත්තොත් ලේසි නෑ ළමයෙක්ට කවදාවත් ලකුණු 50න් 50 ගන්න. ඇත්තද ඒකයි. සාමාන්‍යයෙන් ඕකේ ලකුණු 40කට උඩින් යන්නේ ඊටාම අඩු සම්භාවිතාවක් තියෙනවා. එතකොට අපි පුළුවන් තරම් මේ IQ paper එකෙන් ස්කෝර් කරන්න try කරන්න ඕන. ජෙනරල් නොලෙජ් එකෙනුත් ස්කෝර් කරන්න ඕනේ. අපි IQ paper එකෙනුත් පුළුවන් තරම් ඇත්තටම IQ paper එකෙන් තමයි අපි වැඩි ප්‍රමාණයක් ස්කෝර් කරන්න බලන්න ඕන. එතකොට ඒකට ලොකු ගණන් ප්‍රමාණයක් අපි හදන්න ඕන. හරිද? හදලා විශේෂයෙන්ම ප්‍රැක්ටිස් කරන්න. මොකද ඒ අඩු වෙලාවකදී මේක අපිට කරන්න තියෙන්නේ. හරිද? එතකොට අපි ওই විදිහට තියරි සීරීස් එකක් ගිහිල්ලා ඒ තියරි සීරීස් එක අවසානයේ අපි යනවා මෙන්න මෙහෙම Q සීරීස් එකක් කියලා එකක්. දැන් මේ තියෙන්නේ Q සීරීස් එකේ තුන්වෙනි ටියුට් එක. දැන් මේක අහම්බෙන් තෝරගත්ත ටියුට්ස් මේවා. හරිද? එතකොට දැන් මේ තියෙන්නේ. හරි. දැන් මේ තියෙන්නේ මම අර කිව්වා වගේ මේ කියවන්න තියෙන ගණන් නේද? මේ තියෙන GCDH දක්වා මෙහෙම තියෙනවා. ඒතර මේ ඔක්කොම කියෝ තමයි හදන්න ඕනේ. මේක නිකන් තනි වාක්‍යයක් තියෙනවා ප්‍රවේග කාල ප්‍රස්ථාර ගණනක් වගේ. එහෙම නෙමෙයි. මේ ඔක්කොම කියව තමයි ගණන් හදන්න ඕනේ. තේරුණා නේද? හරි. හරි. ඔය තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔන්න බලන්න මේ තව ඒ වගේ ගණනක් මේ. දැන් මේ ලොකු ඡේදනේ. මේව කියවන මේ M ඇතුළත් කළොත් Q සහ R යන ස්ථාන දෙකද ඇතුළත් විය යුතුය. P ඇතුළත් කළ හැකේ O ඇතුළත් කළොත් මොන ඒ වගේ විවිධ කොන්දේසි කන්ඩිෂන්ස් දීලා තියෙනවා. හරිද? එතකොට දැන් මට මේ ටියුට් එක පෙන්වන්න ඕනේ මෙන්න මේ වගේ Q series අපි ඔක්කොම ප්‍රශ්න 500කට ආසන්න ප්‍රමාණයක් හදනවා Q series එකට. එතකොට ඒ කියන්නේ මොකක්ද? තියරි ඉවර වෙලා අපි ඉතාලෙක්මනින් මුල් මාස කීපය ඇතුළත අපි තියරි ඉවර කරනවා. ඒකලා අපි මේ වගේ ප්‍රැක්ටිස් එක ස්පීඩ් එක හදන්න. හරිද? දැන් පළවෙනි එක තමයි ගානක් අපි හරියට හදන්න ඉගෙන ගන්න ඕනේ. දෙවෙනි එක තමයි හරියට හදලා විතරක් මදි අපි මේ විභාග පේපර් එකට දීලා දෙන ටයිම් එක ඇතුලේ ඉක්මනට හදන්නත් ඕනේ. ඒතර ඔන්න ස්පීඩ් එක හැදීම අරමුණු කරගෙන තමයි අපි මේ Q series එකක් පන්ති අයට දෙන්නේ. ඒතර මේක ඔන්ලයින් වුණත් ෆිසිකල් වුණත් හැමෝටම මේ වැඩ පිළිවෙල පොදුයි. හරි. ඊට පස්සේ ගත්තොත් අවසානයේ දැන් හරි. දැන් මම කිව්වා මොනවද? දැන් ඔය කියන විදිහට සියලු දේවල්. මොකද්ද? අපි තියරි ඉවර කරනවා. ඊට පස්සේ Q series එකක් ඉවර කරනවා. ඒ සියල්ල අවසානයේ මේ තියෙන්නේ අපි දැන් මේ ගිය අවුරුද්දේ ළමයින්ට ඒ කියන්නේ 2022 නොවැම්බර් 20 ගිය අවුරුද්දේ කියන්නේ ඇත්තටම අන්තිමට තිබුණු law entrance exam එක. හරිද? එතකොට 2022 නොවැම්බර් 20 වෙනිදා විභාගයට වාඩි වුණු ළමයින්ට දීපු අපේ ආදර්ශ ප්‍රශ්න පත්‍ර. හරිද? අපි ඒවා මේ වගේ අර විභාග පේපර් එක වගේම ඒ ආසනෙටම යන විදිහට print කරලා පළවෙනි page එකේ ඉඳලා හරිද? ඔය විදිහට අපි දෙනවා මොනවද මොඩල් පේපර් සෙට් එකක් දෙනවා. දැන් ඒක ගත්තොත් මේ තනිකරම විභාග පේපර් එක වගේම තමයි. හරිද? ඒ ෆොන්ට් සයිස් එකත් බොහෝ දුරට ඒ සයිස් එකටම තමයි. අපි ඒ විදිහටමයි දෙන්නේ. ඊට පස්සේ අපි ගත්තොත් මේ තියෙන්නේ ඒ වගේ. එකේ ඉඳන් ප්‍රශ්න 5ට. මම අර කියපු වචන අතර සම්බන්ධතා. ඊට පස්සේ මේ තියෙන්නේ අරගෙන සුදෝකු පසල් එකක් වගේ නේද? ඒතර ඕක නිතරම ගිය අවුරුදු වල පහුගිය අවුරුදු වල චෙක් වුණා. හරිද? ඊට පස්සේ දැන් මේ බලන්නකෝ. ඒ විභාග පේපර් එකෙත් අපිට මේ කටු වැඩ කරන්න මේ වගේ පොඩි ඉඩ ප්‍රමාණ තමයි දෙන්නේ. හැම පිටුවකම යටින් භාගයක් විතර දෙනවා. භාගයක් හෝ 3න් එකක් 4න් එකක් තමයි දෙන්නේ. වෙනම කටු වැඩ කොළ IQ පේපර් එකට දෙන්නේ නැහැ වෙන එක්සෑම් වල වගේ. ඒතර ඇත්තටම දැන් මේ වගේම පේපර්ස් හදලා යන එකේ වාසිය තමයි අපි විභාග වෙලාවේදී එතකොට ආයෙ ගිහිල්ලා අමතරව කටුකොල්ල ඉල්ලන්න හෝ කටුකොල්ල නැති වුණා කියලා අපි අපහසුතාවයටපත් වෙන්නේ නැහැ. තේරෙනවද? කොච්චර තියරි ඉගෙන ගත්තත් මේ වගේ පේපර්ස් ලියලම තමයි ටයිම් මැනේජ්මන්ට් සහ ඒ විභාග වෙලාවේ මම හදන්නේ මොන ප්‍රශ්නද මම අතාරින්නේ මොනවද කියන ඩිසිෂන් එක ගන්න නම් අනිවාර්යයෙන්ම මේ වගේ Q series එකක් මේ මොඩල් පේපර් series එකක් ලියලා තියෙන්න ඕන කියන එක තමයි අපේ ස්ථාවරය. හරිද? ඒතකොට ගිය අවුරුද්දේ අපේ කරපු ළමයි එක දන්නවා ඒගොල්ලන්ට ඒක කොච්චර පහසුවක් වුණාද කියලා. හරිද? දැන් මේ බලන්න ඊට පස්සේ මේ තියෙන අර ඔයාලා ඔය කියන මොනවද ටිකක් ගණන් හදන්න තියෙන ගණන්. හරිද? අමාරුයි කියලා කට්ටිය කියනවා. හරිද? අපි ඒ ටික පොඩ්ඩක් බලලා යමු. හරි? හරි මේ තියෙන්නේ මේ ගොඩක් කියවලා තමයි මේවා ගන්න ඕන උත්තර. හරිද? මේ කන්ඩිෂන්ස් දාලා තියෙන්නේ. හරි මේ තියෙන්නේ මේ හරි ඔය වගේ. එතකොට දැන් මේක ඊට පස්සේ හරි අපි අවසාන හරියට යමු. දැන් ඔව් මේ මොඩල් පේපර් එකේ අපි අවසානයට ගියාම තියෙනවා නේද? ඔය තියෙන්නේ මේ මොනවද? මේ තියෙන්නේ කියුබ්ස් ගණන්. හරි? එතන මෙහෙම ගණනොත් විභාගයට එනවා. හරි නේද? කියුබ්ස් ගණන්. ඒතර ඕකටත් අපි වෙනම කියුබ්ස් වලට තියරි
ටියුට් සෙට් එකක් යනවා. හරිද? ඊට පස්සේ මේ තියෙන සංඛ්‍යා රට. හරි. එතකොට මේක සංඛ්‍යා රටා හොයාගන්න ඕන. හරිද? එතකොට ඔය වගේ ප්‍රශ්න. ඊට පස්සේ අපි ගත්තොත් මේ තියෙන රූප රටා ගණන්. හරිද? ඒ කියන්නේ රූප රටා. හරි. එතකොට මේවා හදන්න විවිධ ක්‍රම තියෙනවා. කෙටි ක්‍රම තියෙනවා. හිතන්න පුරුදු කරන කෙටි ක්‍රම වලට. හරිද? අපි ඒවා කියලා දෙනවා ඔයාලට පන්තියේදී. හරිද? විශේෂයෙන්ම. මොකද වෙලාව විතර කරගන්න ඕනේ මේ IQ පේපර් එකේ. හරිද? එතකොට ඔය වගේ තමයි. ඊට පස්සේ ඊට අමතරව දැන් අපි ගත්තොත් මේ තියෙන්නේ හරි. ඔය වගේම අපි මොඩල් පේපර් සෙට් එකක් යනවා ජෙනරල්. ඇත්තටම කිව්වොත් දැන් IQ පේපර් එක විතරක් නෙමෙයිනේ. එතකොට ජෙනරල් නොලෙජ් ගත්තොත් හරිද? මේ තියෙන්නේ ජෙනරල් නොලෙජ් and intelligence කියලා. හරි. එතකොට ඒකේ ඉංග්‍රීසි මීඩියම් පේපර් එකක් මේ තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? දැන් මේක ඉංග්‍රීසි මාධ්‍යයෙන් කරන ළමයින්ට ඉංග්‍රීසි මාධ්‍ය පේපර් එකක්. සිංහල මාධ්‍ය ළමයින්ට සිංහල මාධ්‍යයෙන් පේපර් එකක්. නේද? එහෙම તો කෙලින්ම එකපාර එක්සෑම් එකට ගිහිල්ලා තමන්ගේ මාධ්‍ය වෙනස් කරලා උත්තර ලියන්න බැහැනේ ළමයින්ට. හරි. එතකොට ඒ විදිහට තමයි තියෙන්නේ. හරිද? හරි. ඊට පස්සේ අපි ගත්තොත් තව විශේෂම ජෙනරල් නොලෙජ් ගැන කියනකොට මේ තියෙන කරන්ට් ඉෂුස් කියලා. ඒ කියන්නේ මේ ලෝ එන්ට්‍රන්ස් විභාගයේ ස්වභාවය තමයි මේ වගේ කාලීන දේවල් අහනවා. හරිද? කාලීන දේවල් නිතරම අහනවා. හැම වෙලේම අපි අප්ඩේට් වෙන්න ඕන. ඒතකොට ප්‍රායෝගිකව අපි දන්නවනේ ඔයාලා සමහර ලාවට හැමෝම නිවුස් බලන්නේ අර එහෙම කරෙන්නේ නැහැ. හරිද? ඉතින් ඒතකොට මොකද කරන්නේ? අපි ඒවා බලලා අපි මේ ටියුට් සීරීස් එකක් විදිහට ඔයාලට දෙනවා. දැන් මේ ටියුට් සීරීස් එකේ පළවෙනි ටියුට් එක තමයි. ඒතකොට මේකේ දැන් මේ තියෙන මේ ගිය අවුරුද්දේ ටියුට්ස්. හරිද? ඒතකොට මේ තියෙන කොළඹ වලායනගලේ සම්බන්ධයෙන් අහලා තියෙන ප්‍රශ්න ඒ වගේ මේ කාලීන දේවල් සම්බන්ධනොත් අපි වෙනමම ටියුට් සීරීස් එකක් ගිහිල්ලා තමයි ඔයාලට ඒවා කියලා දෙන්නේ. හරිද? හරි. හරි. එහෙමනම් අපි පොඩ්ඩක් බලමු දැන් ඔයාලට ඉංග්‍රීසි සෙෂන් එක ඇතුලේ මොකක්ද ඔයාලගේ වැඩපිළිවෙල කියලා. හරි. So when it comes to the English paper in low entrance exam, it is not that hard, but the thing is you have to have the proper preparations before the exam, right? So the best evidence is like the last batch, right? So what they gave earlier, right, was horrible, right? So the essays were not up to standard, and then the summarizing, they didn't know how to get the count and then how to finalize the important point, right? But with time, with practice, they made it better, and finally few weeks before the exam they made it, and finally the outcome was superb, right? So sample is, this is about summarizing, right? So we have properties and all those things, and this is about summarizing. Normally we explain and then we have homework, right? And then sample exercises, additional exercises, like that. We always make sure to keep you updated, right? And what you have to do is you have to go home and you have to do the proper homework process, and then only you have to give us the papers, right? So we also have a system to evaluate your marks, right? And we mark them personally, we get printouts, right? So for the online students, we have another system to send your essays and summarizing online, like you can WhatsApp or maybe you can email. So we get printouts and then we mark them, and then after marking we give you a phone recording, right? Or we update you by saying what are the areas that you have to like improve, and what are the already good areas, right? And then like that, then you can make it better, right? So the thing is, we don't wait until the last moment, right? So for the essay, summarizing and comprehension, if you wait until the last moment, then what will happen? Then your mind will tell you to study GK and get ready for that area, because the moment that you read a GK paper or a GK past paper, what will happen? You will see that so many different questions are there, right? So it's not about studying only GK, right? So you have to do everything in a very balanced way. So what you have to do is, when you are doing summarizing, so we start them early. So if we start the class in January, right, we somehow manage to start our first summarizing lesson in January, right? And then the essay lesson also in the end of the January, right? So if we start in January, that is the way, right? So this time we are starting in December, and so what we are going to do is, we are going to start the summarizing, essay and comprehension early in the December, right? So we will start it from alphabetization kind of lesson,
right? And then I will slowly take you through grammar, and then these kind of phrases and comprehension and essay. Mostly it will be phrasey and essay in January, and in February I'll slowly take you through comprehension, right? So what will happen if they call applications in June? What will happen? You have already taken 6 months to practice your summarizing and essay. Then what will happen, right? So if you do it properly, then by the end of June, that means you are perfectly fit to face the exam, right? But otherwise, what will happen, right? Otherwise, if you wait until the last moment, it's never going to happen, right? So we have so many experience, right? Sometimes students that, right, they thank us saying that thank you so much for improving our writing abilities, right? Sometimes they haven't written kind of an essay after their school age, right? So after their school days, they only start writing essays again in this low entrance class, right? So first few days are not going to be easy, right? So I also have to send you so many long video voice recordings because you have so many mistakes. But with time, you will realize that you have many plus points rather than listen to bad points, right? So that is how it goes, right? So let's take, right, after these lessons, right, we normally have grammar lessons, right? So we take grammar from the basic grammar principles to very hard ones, right? So those also I'm like doing it in this way, right? So grammar rules are there, then deviations are there, specifically what you have to remember, those kind of things are there, right? And then you have sample exercises, right? You have sample exercises where you have to do them. Now can you see, it's like Q45, right? Q45 means we are going to do it around like Q100, right? More than that, definitely, right? So it's like Q, that means question 45. It's like a lot. See, question 45, and it has sub questions also. So if you take like that, you have a lot to do, right? Right. So grammar lessons are like these, right? And after that, you have these model questions, right? So our goal is to finish the lessons early, and then you have the model questions taught, right? So for model questions also, for the last batch we did 20 model questions papers, right? So here also it's like new questions. Some are from the law area, that means law related questions, law related words, because you have to know the legal jargon too, right? That means words related to law and other things, right? And then like this, always I make sure that alphabetization is something very easy, right? But what you have to do is you can't get them wrong at the exam, and the other thing is you can't take a lot of time there, right? So I give you tips, right? That's how we do it, right? Like that, then grammar recap kind of questions, right? And then sample comprehension passages, summarizing. Somehow it will be similar to the exam paper that you are going to face, right? That is how it's happened in the model question tudes. See, now you have to make sure. Now, when you first do it, you don't know even how to do this properly, right? And how to save time and how to get the ideas and all, right? We have lots of experience about this summarizing your first essays and about first summarizing. But with time, you will be able to make it better, right? So like that, then finally what we do is, for the last batch also we did this, right? So then it's a model paper, right? And then it's basically like the exact paper that you are going to get. And here I always tell you to impress the examiner, right? So the person who is marking your paper should get the feeling like a very pleasant one, right? So he or she should get the feeling as to you have done a lot in your paper, and it seems like you have been practicing this for a long time, right? And that they can see it from the paper, right? The best thing is that they can notice it in the paper, right? Maybe the neatness, right? Neatness, or the way that you have taken marks, right?
and then these kind of words and all these things going to be in your favor, right? And we have done and we are going to do a lot from these areas, right? And then these type of things, right? These type of questions from grammar areas, and we take randomly from different areas. The best thing is then you can get to know new words, right? Get to know new words, and then you can look into new areas. Maybe it's your favorite area, something like that, right? And then you have these idioms, right? So for idioms, I normally explain you, and then sometimes you have to memorize them. And when it comes to making sentences, I give you the tips as to what kind of sentences you are supposed to make, and then how to minimize your mistakes, right, when writing a sentence about idiom, right? And then comprehension passages. The best thing here is, I'll show you if this is, yes, in here you can see it, right? Now when it comes to comprehension, sometimes they ask questions like this format, right? The question is there, and then you have to write like one, if the statement is correct, if the statement is incorrect, like this, right? But the thing is, we don't know whether if they change the structure this time, right? So what we do normally is, we normally practice you to the verse, right? So then what will happen at the exam? Then if the exam is easy, then you will get the fruit of it, right? Now see, so it's like MCQs are there, structured type comprehension questions, right? Statement given type, and then your opinion type ones, and then ticks, put in ticks, right or wrong, and then these type of questions really important, right? This one, right? So it's like a lot, right? But the thing is, this is a model paper. I have done a lot like this, and I have taken it and I'm testing it from that, right? That is how we normally do in our class, right? And then when it comes to the summarizing, right? Now the trend is that they give you the word count, right? So earlier that we taught them how to do the how to count the words properly, all these tips, right? So it's very easy. And then you have to practice the standard mode, and you have to do it, right? It's the standard way, right? And then finally you have the essay, right? So for the essay also, normally sometimes it's like this, right? Sometimes it's like we just give you what, the heading only, right? Sometimes it's like this, right? So here you have the main topic, and few areas are there where you have to write about them like that. Anyway, what we have to tell is that so far, right, what you have done is going to help you at the exam, right? So have faith, and you have to do is, all you have to do is practice and make it perfect, right? So we will provide you our knowledge, right? And all the tunes, and then guidance and tricks and tips, study tips, and then materials, extra materials that you want to know, right? And everything is here, and it's a perfect course where you can peacefully go and write the exam at the end. හරි. දැන් එතකොට ඔය ටික තමයි සාරාංශයක් වශයෙන් අපේ පන්තියේ වැඩපිළිවෙල. එතකොට දැන් තව කාරණයක් මතක් කරන්න ඕනේ. අතරම නැවත මතක් කරනවා. දැන් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි දානවා මේ අපේ වෙබ්සයිට් එකේ ලින්ක් එක. හරිද? එතකොට ඒකට ගිහිල්ලා අර කිව්වා වගේ පාස් පේපර්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේම දාලා තියෙනවා අපේ පාස් පේපර් ඩිස්කෂන් එක. ඒතර 2021 අවුරුද්දට දාලා. ඒතර ඒකත් බලන්න. සහ ඊට අමතරව මේ වෙබ්සයිට් එකේ තව ඉතින් ගිහිල්ලා බලන්න. තමුන් දැන් ලෝ කොලේජ් එකට යන්න නම් ඉන්නේ. මෙතන විශේෂයෙන්ම ඇඩ්මිෂන් රික්වයර්මන්ට්ස්. ඒතර මූලිකවම C2S එක සහ ඒ කියන්නේ A level වලට C2 ඕනෑම මේ ඕනෑම ස්ට්‍රීම් එකකින් C2S එක සහ මේ ඒතර O level ඉංග්‍රීසි මාධ්‍යයට සහ සිංහල මාධ්‍යයට අතරම ඉංග්‍රීසි මාධ්‍යයට C එකක් තියෙන්න ඕනේ. ඒතර ඕක තමයි මූලික සුදුසුකම්. ඊට අමතරව නිකමට මේ වෙබ්සයිට් එකේ ගිහිල්ලා බලන්න තව කියවන්න විවිධ දේවල් තියෙනවා. හරි. ඊට පස්සේ දැන් මේ ඔන්ලයින් এডুকেෂන් කියන එකට ගියහම අතර මෙතනදී අපි නුගේගොඩ සැසිප් ආයතනයත් එක්ක තමයි මේක කරන්නේ. ඒතර අතර මේක නුගේගොඩ සැසිප් ආයතනයේ ලෝ එන්ට්‍රන්ස් පන්තිය.
එතකොට එතන සැසිප් ආයතනයේ වෙබ්සයිට් එකට ලින්ක් එක දාලා තියෙනවා. එතකොට මෙතනින් ක්ලික් කළා ගියාම කෙලින්ම ඔන්ලයින් පන්ති වලට සැසිප් වෙබ්සයිට් එකට තමයි යන්නේ. සම්බන්ධ වෙන්න පුළුවන්. හරි නේද? හරි. එතකොට ඊට අමතරව දැන් මේ law entrance exam එක සම්බන්ධිත history of legal education. එතකොට syllabus එක තියෙනවා. syllabus එක මොකක්ද කියලා ඒවත් නිකමට ගිහිල්ලා බලන්න. එතකොට මේවා කියවලා බලන්න මේ ලොකු ඉංග්‍රීසි අමාරු දේවල් නෙමෙයි. හරි. ඊට පස්සේ අපි මෙතන ගත්තොත් මෙතන ඊට පස්සේ history of legal education කියන ටැබ් එකකට අපි යම් ප්‍රමාණයක් දාලා තියෙනවා. මේ අත්‍තරම නීති විද්‍යාලයේ වෙබ්සයිට් එකෙත් මේ දේවල් තියෙනවා. හරිද? එතකොට තව දෙයක් තමයි දැන් මේ පාස් පේපර් එක බලන්න කියලා කියන්නේ මේක වරදවා තේරුම් ගන්න එපා. සමහරු අහනවා ළමයි මේ පාස් පේපර්ස් වල උත්තර ටික අරගෙන ඒක කටපාඩම් කරලා මේක කරන්න පුළුවන්ද කියලා. ඇත්තම දේ ගත්තොත් ජෙනරල් නොලෙජ් පේපර් එකේ එහෙම නැවත නැවත ප්‍රශ්න රිපීට් වෙන ගතිය ඊටාම අඩුයි. හරිද? එහෙම ප්‍රශ්න එකක් දෙකක් තියෙන්න පුළුවන්. මුළු ප්‍රශ්න 50ම ගත්තොත්. නමුත් අපිට කියන්න බෑ මේක පාස් පේපර්ස් වල තියෙන ප්‍රශ්න උත්තර ටික කටපාඩම් කරගත්තා කියලා. ඇත්තම දේ කෙනෙක්ට මේ ජෙනරල් නොලෙජ් පේපර් එක ගොඩ දාගන්න බෑ. ඒතකොට ඒක නිසා පොදුවේ අපි දෙන ඇඩ්වයිස් එක තමයි විශේෂයෙන්ම ජෙනරල් නොලෙජ් දේවල් මේ ලෝ රිලේටඩ් දේවල්. එහෙම විශේෂ නීතිය සම්බන්ධයෙන් බෑග්ග්‍රවුන්ඩ් එකක් නැත්නම් අනිවාර්යයෙන්ම පන්තියකට සහභාගී වෙන්න කියන එක තමයි අපේ එක මූලික උපදෙසක්. අනිත් එක තමයි අඛණ්ඩව පන්ති වලට සම්බන්ධ වෙන්න. දැන් අපි ෆිසිකල් ක්ලාස් එක පටන් ගන්නවා දෙසැම්බර් 4 වෙනිදා නුගේගොඩ සසිප් ආයතනයේ ඉරිදා උදේ 8ට. එතකොට ඔන්ලයින් පන්තියත් ඒ ගමම යනවා. එතකොට ඔන්ලයින් පන්තිය නම් ඕන කෙනෙක්ට සතිය ඕනම දවසක ඕනෑම වෙලාවක බලන්න පුළුවන් ටියුට්ස් ටික ඩවුන්ලෝඩ් කරගෙන. එතකොට අඛණ්ඩව පන්ති වලට සම්බන්ධ වෙන්න. එතකොට යම් කිසි කෙනෙක් පහු වෙලා දැන් අපේ පන්තියට සම්බන්ධ වෙනවා නම් හොඳම දේ තමයි අර පහු වුණු පාඩම් ටික ඔන්ලයින් වලින් කවර් කරගන්න. හරිද? මොකද දැන් මේක සම්පූර්ණයෙන්ම මේක පැකේජ් එකක් විතර මේක සම්පූර්ණ පාඩම් මාලාවක් විතර මේක සැලසුම් කරලා තියෙන්නේ. හරිද? එහෙම නැතුව දැන් අපිට බොරුවට කියන්න බෑ මේක මාසෙන් ඇවිල්ලා ගොඩ දා ගන්න පුළුවන්. එහෙම බොරු කියන්න බෑ. හරිද? එහෙම කරන්න බෑ මේ එක්සෑම් එක. හරිද? සහ අනිත් එක තමයි මේ හරියට අපි මේ සැලසුම් කරලා තියෙන වැඩපිළිවෙල ඇතුළේ ගියොත් ස්ථීර වශයෙන්ම පළවෙනි පාරෙන්ම කියන්නේ උත්සාහ කරන ළමයෙක්ට තමුන්ගේ කැපවීම තියෙනවා. අනිවාර්යයෙන්ම ලෝ එන්ට්‍රන්ස් පාස් වෙන්න පුළුවන්. ඒතර ඇත්තම ගත්තොත් ඇත්ත කතාව ඒකයි. හරි. ඒතර ඇත්ත වශයෙන්ම දැන් අපි දෙන්නත් පළවෙනි වතාවෙම ලෝ එන්ට්‍රන්ස් සමත් වුණු අය. එතකොට ඒක බැරි දෙයක් නෙමෙයි. නමුත් සමහර ළමයි ඉන්නවා 7-8 වතාව ලෝ එන්ට්‍රන්ස් කරන. ඉතින් නමුත් ඒකත් ප්‍රශ්නයක් නැහැ. කීප වතාවක් කරත් එක වතාවක් කරත් නමුත් අපි කියන්නේ හරි වැඩපිළිවෙලක් ඇතුලේ අඛණ්ඩව පන්තියට ගිහිල්ලා පහුගිය පාඩම් කවර් කරගෙන හරියට මේක හිටියොත් මේක සම්පූර්ණයෙන්ම පළවෙනි අවස්ථාවේම වුණත් කෙනෙක්ට ගොඩ දා ගන්න පුළුවන් එක්සෑම් එකක් තමයි මේ ලෝ එන්ට්‍රන්ස් ක්ලාස් එක. ඒතර අනිත් කාරණේ තමයි අපි දෙන්න තමයි දැන් මේ වීඩියෝ එකේ ඉන්න අපි දෙන්න තමයි මේ පන්තිය සම්පූර්ණයෙන්ම පවත්වාගෙන යන්නේ. ඒ කියන්නේ අපි දෙන්නම තමයි සම්පූර්ණයෙන්ම මේ IQ, general knowledge, English සහ ඒ සියලු දේවල් භාෂාව සිංහල ඒ සියලු දේවල් සම්පූර්ණයෙන්ම උගන්වන්නේ අපි දෙන්න තමයි. හරි. ඒතර ওই ටික තමයි මූලිකවම ඔයාලට මතක් කරන්න ඕනේ ලෝ එන්ට්‍රන්ස් එක්සෑම් එකේ ස්වභාවය සහ ඒ ලෝ එන්ට්‍රන්ස් විභාගය අරමුණු කරගෙන අපේ පන්තියේ වැඩපිළිවෙල මොකක්ද කියන එක. ඊට පස්සේ අපි මේ ඩිස්ක්‍රිප්ෂන් එක යටින් තව අපේ ලින්ක්ස් කීප. ඒතර තව ලින්ක් එකක් දාන්නම්. එතකොට ඒකෙන් කෙලින්ම අපේ මේ සැසිප් වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒ ඔන්ලයින් පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. එතකොට එහෙම නැති අය දෙසැම්බර් 4 වෙනිදා ෆිසිකලි එදාට උදේට නුගේගොඩ සැසිප් ආයතනයට එන්න 8 වෙද්දි පන්තිය පටන් ගන්නවා. සාමාන්‍යයෙන් පන්තිය 3:00 වගේ වෙනකන් තමයි පන්තිය තියෙන්නේ. එතකොට ඒ විදිහට ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට අනිත් කාරණේ තමයි දැන් මේ ඔන්ලයින් ක්ලාස් එකට දැන් මේ වෙබ්සයිට් එකේ හෝම් පේජ් එකේම තියෙනවා මෙතන මේ තියෙන මේ click here to register for law entrance නීති ප්‍රවේශ පන්තිය සඳහා ලියාපදිංචි මේ මෙතනින් කියලා මේ සැසිප් ආයතනයේ වෙබ්සයිට් එකට තමයි ලින්ක් එක එතනින් තියෙන්නේ. ඊට අමතරව බලන්න මෙතන දාලා තියෙනවා මේ මූලික සුදුසුකම් මේ විස්තර ටික. හරිද? ඒතර අනිත් එක තමයි මේ උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වෙලා තියෙන අවශ්‍ය නැහැ ලෝ එන්ට්‍රන්ස් විභාගයට ඇප්ලිකේෂන් දාන්න. හැබැයි දැන් ලෝ එන්ට්‍රන්ස් පාස් වෙලා ලෝ කොලෙජ් එකේ රෙජිස්ටර් වෙන වෙලාව වෙනකොට අනිවාර්යයෙන්ම C2S එකක් පෙන්වන්න ඕන. ඒ කියන්නේ ලෝ එන්ට්‍රන්ස් එක්සෑම් එකට ඇප්ලිකේෂන් දාන්න C2S එකක් ඕනේ නැහැ. නමුත් අපි ලෝ එන්ට්‍රන්ස් පාස් වෙලා ලෝ කොලෙජ් එකේ රෙජිස්ටර් වෙන වෙලාව වෙනකොට අනිවාර්යයෙන්ම උසස් පෙළ C2S එක තියෙන්න ඕන. මේ තියෙන අවම සුදුසුකම් සාමාන්‍ය පෙළ. එතකොට ওই ටික තමයි අනිත් කාරණේ තව වැඩිදුර විස්තර අවශ්‍ය නම් දැන් මේ වෙබ්සයිට් එකේ තියෙනවා මේ නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න මේ වෙබ්සයිට් එකේ බලන්න මෙතන මේ contact us කියන එකේ හරිද? එතකොට එතන දාලා තියෙනවා අපේ මේ හරි මෙතන මේ ටෙලිෆෝන් නම්බර් එක දාලා තියෙනවා. එතකොට ඒකට කතා කරන්න එක WhatsApp මැසේජ් එකක් දාලා තියන්න. හරි එතකොට අපි ඒවා බලලා ඒවට රිප්ලයි කරන්න. එහෙම නැත්නම් ඒ නම්බර් එකට කතා කරලා තව වැඩිදුර විස්තර අවශ්‍ය නම් කතා කරන්න. හරිද? එහෙමනම් තමන්ගේ නීතිඥ සිහිනය සැබෑ කරගන්න බලාපොරොත්තුවෙන් ඉන්න සියලු දෙනාටම තමන්ගේ සිහිනය සැබෑ කරගන්න අවස්ථාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා.